අද කොහෙද යන්නේ බබා? හැබැයි මේ ඔයා ඕනේ තැනක ෂොපින් කරලා එන්න. මට වැඩි වෙලා නම් ඉන්න නම් බෑ. ඉක්මනට ගන්න දෙයක් අරගන්න. හරි හරි අනේ. ඔයත් එක්ක අප්පා මේ ෂොපින් එක කරන්න ආව මත හරි වදේනේ. මොකක්ද අයියේ? නිදහසේ ෂොපින් කරන එක ෂොපින් කරන්න දෙන්නකෝ. ආයේ මේ ඇඳුමක් තෝරන්න ගියාම තප්පරෙන් දෙකෙන් ඇඳුමක් ගන්න පුළුවන් නේ. පොඩ්ඩක් බලන්න ඕනේ, ප්‍රයිස් එක බලන්න ඕනේ, හොඳද කියලා බලන්න ඕනේ, ඔය ක්වොලිටිය බලන්න ඕනේ. වැඩ කොච්චර තියෙනවද අනේ? මං අනිත් දවසෙත් මගේ යාළුවෙක් එක්ක එන්නම්. ඔයත් එක්ක නම් එන්නේ නැහැ. මං දන්නවනේ ඔයා ෂොපින් කරන්න ගියාම ගන්න වෙලාව. ඒක හින්දා තමයි මං කියන්නේ. මට මෙතෙන් වෙලා තැපතප ඉන්න වෙලාවක් නැහැ. ඔෆිස් එකේ වැඩ තියෙනවා. ඒකයි මං කියන්නේ. එහෙනම් ඔයා අනිත් දවසේ යාළුවෙකුත් එක්ක එන්න. නැත්නම් මං මෙතනින් ඩ්‍රොප් කරලා යන්නම්. ඔයා කැබ් එකක් කතා කරගෙන යන්න ගෙදර. ආ ඒක හොඳයි, ඒක හොඳයි. අපි දෙන්නටම හොඳයි ඒක. මට නිදහසේ ඒකට ෂොපින් කරගන්න පුළුවන්. ඔන්න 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 ඉතරන් ඉතරන් අනේ දොස්තර මහත්තයෝ, මගේ පුතාගේ ඇස් දෙක තනිප කරගන්න බැරි වෙයිද? ආයේ කවදාකවත් පෙනීම ලැබෙන්නේ නැති වෙයිද දොස්තර මහත්තයෝ? එහෙම වුණොත් නම් මගේ කොල්ලගේ ජීවිතේ තවම එම්මමයි කොල්ලගේ අනාගතේ දෙයියනේ. මේකයි අම්මේ, අපි ගොඩක් උත්සාහ කරා. සමහර විට මේක කාලයත් එක්ක හරියන්නත් පුළුවන්. මොකද ඒ ඇක්සිඩන්ට් එකෙන් ඇස්වලට බරපතල හානි සිද්ධ වෙලා තියෙනවා. ඇස් ඇතුලේ වීදුරු කෑලි ගොඩ තිබුණා. ඒ හින්දා ඇස් අර ඇහි කළුවින් ගිරියාවට ගොඩක්ම ඩැමේජ් වෙලා තියෙනවා. ඒකයි තියෙන ප්‍රශ්නේ. බලමු ඉදිරියේදී මොකද කරන්න පුළුවන් වෙන්නේ කියලා. ඔයින් මදේ ජීවිතේ හරි බේරුණානේ. අනේ දෙයියනේ මගේ කොල්ලා. හරි, මෙයාගේ ටිකට් අද හැන්දෑවට කපන්න පුළුවන්. හවසට ගෙදර එක්කන් යන්න ලෑස්තිලා ඉන්නකෝ. වැඩි කරදර කරන්න එපා පේෂන්ට්. හරි හරි අම්මේ, අපි බලමුකෝ. ලංකාවෙන් බැරි වුණොත් සිංගප්පූරුවේ එක්කන් ගිහිල්ලා හරි බලමු අපි සනීප කරගන්න. කොයි ලෝකෙ ගිහිල්ලා හරි කමන්නේ, මගේ කොල්ලගේ ඇස් දෙක සනීප කරගන්න ඕනේ. එච්චරයි මට ඕනේ. මුළු සේ සතම වියදම් කළා හරි මගේ කොල්ලගේ ඇස් දෙක සනීප කරගන්න ඕනේ. මේ සල්ලි තියාගෙන කන්නද මෙව්වගෙන්? කොච්චර මුදලක් ගියත් කමන්නේ, පිටරට අරන් ගිහිල්ලා හරි මගේ කොල්ලගේ ඇස් දෙක සනීප කරගන්න ඕනේ. ඒක තමයි අපි මමත් කිව්වේ. අපි සිංගප්පූරුවේ අරන් ගිහිල්ලා අයියා හොඳ කරගන්න බලමු. බලමු නෙමෙයි, කොල්ල කොහමරි සනීප කරගන්න ඕනේ. එච්චරයි, බලමු කියලා හරියන්නේ නැහැ. කොහමරි ගෙනියන්න ඕනේ. ලංකාවෙන් බැරි නම් පිටරට ගිහිල්ලා හරි මේ කොල්ලගේ ඇස් දෙක සනීප කරලා ආපහු යථාතත්වයට ගේන්න ඕනේ. එතකොට තමයි මට සැනසීමක් ලැබෙන්නේ. බලාගෙන බලාගෙන අයියේ, කො එන්න යන්න. පුතේ අම්මේ, අඳන්නේ නැතුව ඉන්න අම්මේ. අපි බලමුකෝ, මගේ ඇස් දෙක පෙනුනේ නැතුණාට මගේ ජීවිතේ රැකුණානේ අම්මේ. ඒ හින්දා අඬන්න නැතුව ඉන්න. අම්මට මං ඉන්නවනේ. ආ මචං, අකිල උඹ ලෑස්ති නේද යම් මචං ඔෆිස් එකට? අනේ පුතේ, මගේ කොල්ලව හොඳට පරිස්සම් කරගන්න ඕනේ පුතේ. උඹට බාරයි අදින් පස්සේ මගේ කොල්ලගේ ජීවිතේ. හරි හරි නැන්දේ, නැන්දා බය වෙන්න එපා. මං අකිලව හැමදාම එක්කන්ගෙන ගිහිල්ලා එක්කන් එන්නම් අහපව් පරිස්සමට. බය වෙන්න එපා නැන්දේ, මං අකිලගේ හැමදේම බලනවා. අපි යන්න ගනියා. අම්මේ මං ගිහින් එන්න. අකිල මේ දැන් උඹ හැමදාම ඔෆිස් එන්නද හදන්නේ? ඈ උඹ දැන් ගෙදරට වෙලා රෙස් කරපන්. දැන් උඹගේ ආර්ථිකය හැදිලානේ තියෙන්නේ බං. එව්වා විශ්වාසවන්තනීය පුද්ගලයින්ට බාර දීලා උඹ ගෙදරට වෙලා හිටපන්. දැන් උඹේ නෝනත් ඉන්නවනේ බං. ඈ නෝනටත් පුළුවන් නේ මෙව හැන්ඩල් කරගෙන යන්න. උඹේ කතාවේ ඇත්තක් තියෙනවා. මම ඉතින් ඔෆිස් එකට ආවයි කියලා මොකෝ ෆයිල් පෙරලා පෙරලා බලන්නද, කම්පියුටරේ තියෙනව බලන්නද නෑනේ. මට කිසි දෙයක් පේන්නේ නෑනේ. ඒ හින්දා මචං මම හිතුවා, මං කල්පනා කරා ඊයේ රෑවට පුරාවටම විශ්වාසවන්තම දෙන්නෙක්ට මේ කම්පැනි ටික බාර දෙන්න කියලා. උඹ එකෙක් හරිද? තව අරු ඉන්නවා බන්ටියා. උඹලා දෙන්නට තමයි මම මේ හැම දෙයක්ම හැන්ඩල් කරන්න බාර දෙන්නේ. නෝනට බාර දෙන්නේ නෑ මචං. වයිෆ්ට ඕවා කරන්න බෑ. ඕවා කරන්න ගියාම ප්‍රශ්න ගොඩ ඇති වෙනවා බා. ඒ හින්දා වයිෆ් ගෙදර හිටපුවා වේ මගේ තනියට. උඹලා මේ කම්පැනි ටික හැන්ඩල් කරන් පලයල්ලා. මට උඹලා විශ්වාසයි. ඒකනම් ඇත්ත ඉතින්. බලමුකෝ බලමුකෝ එහෙනම්. හැබැයි මචං උඹලා දෙන්න ගැන 100%ක් ෂුවර් කරලා තමයි මම උඹලට මේ දේවල් බාර දෙන්නේ. උඹලා ඉතින් කරන දේවල් ගැන එුණාට දන්නවනේ. එහෙම කරන්න එපා මචං. මගේ ඇස් දෙක පේන්නේ නැහනේ. උඹලා දන්නවනේ. සමහර විට මේක හරියන්නත් පුළුවන්.
සමහර විට නැති වෙන්නත් පුළුවන් ජීවිත කාලෙට මෙහෙම වෙන්නත් පුළුවන්. එහෙම ගන්න එපා හරිද? ඈ අඩෝ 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 මේ එහෙමනම් හීනකින්වත් හිතන්න එපා බං. අන්ධ මිනිස්සෙක් අපිව විශ්වාස කරලා ෆැක්ටරි දෙක තුනක් බාර දෙන්නාම අපි ඒ වගේ ජරා වැඩ කරයි කියලා හිතනවද බං? ඈ හීනකින්වත් ඒ වගේ දේවල් කරන්නේ නැහැ බං. අනික අපි හම්බ කරන් කන තැනනේ ඈ හොරා කාලා හරියන්නේ නැහැ බං. අද රටට පේන්නේ නැද්ද වෙලා තියන්නේ? පුළුවන් තරම් හොරා කාලා හොරා කාලා හොරා කාලා රට බංකොලොත්ම කරලා දැම්මනේ ඈ. දැන් ඉතින් ඒ වගේ පව් ගෙවන්න වෙලා තියෙන්නේ අපිටනේ බං. ඒක හින්දා අපි හම්බ කරන් කන තැනට එතෙන්න මේ වගේ වැඩ කරලා හරියන්නේ නැහැ බං. ඒවනම් වෙන්නේ නැහැ කවදාකවත්. හරි හරි එහෙනම් මේ බන්ටියට පෙන්න කියපන් ඔෆිස් එකට. මං උඹලා දෙන්නට මේ ෆැක්ටරි 3-4 බලන්න. කියන්න මගේ අම්මත් ඉන්නවනේ බං. අම්මටත් පුළුවන් නේ මේවට හවුල් වෙන්න. වයිෆ් නම් මේවට ගාව ගන්නෑ. අම්මා සැරෙන් සැරේ ඇවිල්ලා බලයි. හරිද? අම්මටත් යම් කිසි දෙයක් තේරෙනවනේ බං. ඈ අම්මත් එක්ක සහයෝගයෙන් වැඩ කරපළා හරිද? මමත් ඔය පුළුවන් වෙලාවට ඇවිල්ලා මොන මොනවා හරි ඉතින් ඔය ඉන්නංගෝ නිකන් හරි. හලෝ. ආ වෝ. ආ එහෙමද? ඔව් ඔව් එදාර ෂොප් එකේදී හම්බ වුණේ. ආ ඔව් අනේ ඇක්සිඩන්ට් එකක් වුණානේ. ඔයාට මං කිව්වේ. දැන් ඉතින් ඇස් දෙකම පේන්නේ නැහැ. අපි බැලුවේ සිංගප්පූරුවක් ගිහිල්ලා හොඳ කරන්න පුළුවන් වේද බලන්න. අනේ මන්නම් ඒකට උනන්දුවක් දක්වන්නේ නැහැ ඉතින්. දොස්තරලා කිව්වනේ ඉතින් ලංකාවේ දොස්තරලා කිව්වනේ ඒක හොඳ කරන්න බෑ කියලා. ඉබේම හරි ගියොත් ඇරෙන්න. ඔව් ඔව් අනේ. ඔව් පුළුවන් පුළුවන් මීට් වෙන්න පුළුවන්. හා හා හරි හරි. කීයටද? ආ හා හරි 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 මං එන්නම්කෝ. ඔයා ඇවිත් ඉන්න හරිද? හා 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 හරි හරි. ආ ඇයි දන්නේ නේද මේ? මං ආවේ අකිල හම්බ වෙන්න. ඒ මොකටද? ආ කවුද මේ ඇක්සිඩන්ට් එකක් වෙලා කියලා අපිට කම්ප්ලේන්ට් එකක් දාලා තිබුණා. හොස්පිටල් එකේ හිටියා කියලා සති දෙකක් විතර මේ අපි ආවේ ඉන්ෂුරන්ස් එකෙන්. ආ එහෙමද? ඔව් ඔව් හරි වාඩි වෙන්නකෝ. Thank you. ආ ඔව් යා ඉතින් කියන්නකෝ. කොහොමද දැන් අපිට ඉන්ෂුරන්ස් එක හම්බ වෙන්නේ? කෝ මහත්තයා ඉන්නවද? මහත්තයා හිටියනම් තමයි හොඳ. මොකද එයාගෙන් සයින් එක දෙක තුනකුත් ගන්න තියෙනවා. ආ මහත්තයා දැන් නැහැ. මේ එළියට ගිහිල්ලා. එයි දැන් තාට එකකින්. කීයක් හම්බ වෙනවද ඉන්ෂුරන්ස් එක? මෙහෙමයි මිස්. එයා දැන් අන්දයිනේ. එයාගේ සහායයට කවුරු හරි අවශ්‍ය වෙනවා. එහෙනම් ඉන්ෂුරන්ස් එකේ හැටියට තමයි හම්බ වෙන්නේ. එයාට දැනට පාස් වෙලා තියෙන හොස්පිටල් එකේ හිටපු ගාස්තු නැතුව $145,500. ආ හරි හරි එහෙනම් මම පේපර් ටික ඔක්කොම ඉක්මනට හදලා දෙන්න. ඔයාලා ඔයාලගේ පැත්තෙන් වැඩ කටයුතු ටික ඉක්මන් කරන්නකෝ. ඔව්වා පරක්කු කරන්න බෑ. ඉක්මනට ගන්න ඕනේ ඔව්වා. එහෙනම් මිස් මං ගිහින් එන්න. එහෙනම් පේපර් ටික ලෑස්ති කරලා මට කතා කරන්නකෝ. මහත්තයාත් ඉන්න වෙලාවක. ඉක්මනට මං අරන් දෙන්නම් ඒක. හොඳමයි හොඳමයි. ඔය දෙන්නේ චාන්ස් එකක්. ගෙන දෙයෝ ගෙට ගෙනවිත් දෙනවා. අපට දවසක හඳ පායනවා. ඔය $145,000 ඉතින් මගේ තමයි. මං ඕක කොහොම හරි ගන්න ඕනේ. දැන් ඉතින් චෙක් ටිකක් කරේ මෙහෙ ලියවගෙන අස්සම් කරගෙන තියාගත්තා නම් හරි කල්ලාට උන. දැන් ඇස් පේන්න තියෙනවා. කිසි දෙයක් කරන්න බෑනේ. මට ඉතර සද්ද දදා හිටින්නේ. දැන් ඔයවල වාඩුව ගන්න කාලය ඇවිල්ලා තියෙනවා. බලමුකෝ ඒක තමයි කියන්නේ. කොකාටත් වාරයක් ආවනම් ටිට්ටියටත් අනිවාර්යෙන් වාරයක් එනවා කියලා. දැන් ඉතින් මගේ වාරේ. බලන් ඉන්න මහත්තයෝ ඔයා. මං පරක්කුද? විනාඩි 5ක් පරක්කු විනාඩි 5ක්. හැබැයි අනිත් දවසේ එහෙම වෙන්න බෑ. මේ පළවෙනි දවසේ ඉඳලා chance එක දෙන්නේ. මං එක්ක ඉන්නවා නම් මං කියන විදියට හැඩගැහෙන්න වෙයි ඔයාට ඔන්න. අයියෝ ඔයා වගේ ලස්සන කෙල්ලෙක් එක්ක ඉන්නවා නම් මොනවද කරන්න බැරි යන්නේ? ඈ වෙනස් වෙන්නම්කෝ මං ඔයා කියන ඕනම විදියකට. මේ එහෙනම් ඔය බයික් එක මෙන්න මේ හරියෙන් දාලා ලොක් කරලා අපි යන්න. කොහේ හරි නිදහස් තියෙන තැනකට ගිහින් කතා කරමුද? ඔව් ඔව් හරි හරි මං බයික් එක මේ කොහෙන් හරි දාන්න. ඔයාගේ වාහනේ යන්න පුළුවන් නේ? එදා හරියට කතා කරන්නත් බැරි වුණානේ. අනික ෆෝන් එකෙන් කතා කරන්න බැරි දේවලුත් තියෙන පුළුවන් දේවලුත් තියෙනන්නේ. ලියංගෝ කෝපි එකක් බොන ගමන් කතා කරමු.